මගේ බිස්නස් සාර්ථකත්වයට පත් විය යුතුයි සහ මගේ බලාපොරොත්තු ඉටු. කරන්න එපා. පිච්චා පිච්චා මේ වරේ. ඔව්. ඉඳලා ඇටේ හරි කතා කරමු. මේක ගේ වැටේ අරන් ගිහිල්ලා අල්ලපන්. ගනින්. පිච්චෝ. මුදලාලි ගිය පාර මේ අරන් ගිහින් තියෙන ණයවල හැටියට අපිට ඊළඟට බඩු ගේන්න බැහැ. හරි. මේ බලන්න මල්ලිකා කියන එකේ පිටු දෙකක බඩු. ඈ ගෙවලා නෑ. පිටු දෙකක බඩු නෙමෙයි නේ ණය. ඉතින් එහෙම තමයි. ඒ වුණාට කියන්නේ භාෂාව හැටියට බඩු හරිද? ගෙවලා නෑ හරි. ඒ කියනවා අපි දාලා ගැනීම බඩු එහෙම අපි දාලා ගැනීම. බලන්න. මුදලාලි 5000 මාරු තියෙනවද? 5000 මාරු තියෙනවද? 5000 මාරු තියෙනවද? 5000 මාරු 5000 මාරු නෑ. ඕන්න 5000 නම් මං මෙතනින් මාරු වෙන්න. රෙද්ද. පලයන්. මාරු නැත්තම් මාරු නෑ කියන් තිබ්බනේ මුදලාලි. බම්බු ගහනවා ඔයි. නෑ නෑ බබා වාගේ වෙද්දි. මං අල්ලගන්නේ. මේ උන් අල්ලන් ඉන්න හින්දා එන්නේ නැත්තේ ඈ. හරිද? නැත්තම් මෙතන මිනි මරුමක්. මෙතන මිනි මරුමක් වෙන්න යන්නේ ඈ. හරිද? බාබි පලයන්. බලන් මුදලාලි යන්න. නෑ නෑ බබා වැඩ මේ කිව්වේ. බලහන්කො බං අරු ඇවිල්ලා අපිට දුන්න ටෝක් එක. ටෝක් කියන්නේ මම මුදල වැල්ලුවේ නැත්තම් මම ඔකට ගිහිල්ලා ගහන්නේ මම. ආ එහෙමද? වෙන මොකටද මං ඇල්ලුවේ? ගිහින් ගහන්න. ඉතින් ඔයා ගහයි කියලා. ආ එහෙම. ඉතින් මොනවා ගුටි ගහන්නේ. චෝ ඔබ පුළුවන් වැඩක් කරහන් පොල් කෙන්දක් වගේ ඉඳගෙන ඒකෙන් වැඩ නෑ. දැන් බං අපි කඩේට බඩුවක් ගේන්නේ කීයද? රුපියල් 100ට. හරි. අපි ඒක විකුණන්නේ කීයටද? 100ට. 100ට නෙමෙයි යකෝ. අපි ඒක විකුණන්නේ රුපියල් 120ට. කීයටද? 120. ආ උඹ ඊළඟට එන ඒ කියන්නේ කස්ටමර්ට උඹ අපි දැන් ගේන ඔය කිරණ මුරුක්කු එහෙම. ඒක අපි 100ක් දෙන්නේ කීයද? 120. තේරුණා? තේරුණා කියන්නේ? උඹ 100ක් එහෙම ඊට අඩුවෙන් දීලා තිබ්බොත් එහෙම දැනගනින් උඹ ඒ මෙහෙ ඉන්න අන්තිම පාර ඈ. උඹ දැන් මට කී සැරයක් පාඩු කරලා තියෙනවද? උඹ මෙහෙම කරා. හරිද? එහෙම කරන්න ඕනේ ඈ. ගනින් අත. ඇයි? ඇයි? උඹ මේක හරියට අස්පස් කරලා හරියට ඉන්නේ නැත්තම් මොන බල අම්මා සිරිබිලි කාරය යනවා. මේ පළවෙනි ඉතින් ස්ටොක් කරපුවා එහෙම දාපන්. දාපන් ඔක්කොම තියෙනවා. දාපන්. ටක් ගාලා දාපන් ටක් ගාලා දාපන්. එනවා එනවා එනවා. මුදලාලි දාමුනේ. මොනවාද? 1000 කියලා දාමු. බෑ පිස්සුද? මුදලාලි තත්ත්වය භයානකයි. විශාල වැඩකින් පාඩු දාන්නේ. හරිද? මේ මොනවාද මහත්තයෝ දාන්නේ? ඕකේ ඔය තියෙන ඔය ඔක්කොම ස්ටොක් මේ කොරෝනා කාලේ ගෙනාවුවා. අපි අලුත් ප්‍රොඩක්ට් එකකුත් හදලා තියෙන මුදලාලි. ඒ බං හරියන්නේ නෑ මේ හරියන්නේ නෑ. මුදලාලි තත්ත්වය භයානකයි. සැරයක් කිව්වා. ආ මේ තල ගැලවි එහෙම අඩු වෙලා මුදලාලි තියෙන්නේ. කැරැල්ලක් ගැන නෙමෙයි මං කියන්නේ. මුදලාලි ඔයි පාඩු දැන් තත්ත්වය භයානකයි ඕන. හරි මං බලා ගන්නම්. මේ මහත්තයා මං යන්නේ රත්තරන්. හරි. දැන් 1200 මිලන් දෙමු මුදලාලි. මෙතන ලොරියේ අපි යනවා. මුදලාලි මං ඔබ ඇති යන්න කඩ 10 විතර ගිහ එක කඩයකට දාගත්තා. අද නම් ප්‍රොමෝෂන්. පුතා මගේ වටවලයා. අද මුදලාලි වටවල තියනවාද බං? රබ්බ වලයා අපේ වටවලයා අපේ මුදලාලි පිච්චෝ මෙහෙම අරන් වැඩක් පෙන්නන්න. මරු ඈ. මගේ වටවලයා. අංකල් වටවල තියනවනේ. අපේ වටවලයා අපේ ගෙරේ තියෙනවා නම් යා. කවුද මිනිහෝ නංගි? යනවා යනවා අවසර. දීපන් මිනිහා මගේ වටවල එක. ආ. බං අයියා. පුතා මගේ වටවලයා. හා නංගියා. නංගි. වලයා පුතා මගේ වටවලයා..